Welcome my Mix video channel, friends. Wow. Kalau juga ini sudah betul sebelumnya ada yang alit karena itu selesai dia mau ada nih kedama belum kereta kalau kita masalah jadi mungkin alit ini itu kan bilang yang ada nih මේක දාගන්නවා ගම්බිස් කුඩු. අපි ප්‍රියට මම මේකවත් සම්පූර්ණ හදන්න. දාගන්නවා කහ කුඩු සල්පය. දැන් මම මේකට දාගන්න හදන්නේ පොලි කිරි. පොල් දෙඩිය පාන පොටි මම මේකට දාගන්නවා. හොඳට වෙනම හොඳට දෙක කලවම් කරනවා. හොඳට මේක හොඳට පස්ස ගන්නවා. සම්බාගත් පොත් එකතු ගන්නවා. දැන් අපි ලුණු සර්පයක් එකතු කර ගන්නවා. මාළුව බලන්න ඔයගොල්ලෝ කොහොමද කියලා. ඔන්න ඉතින් යාළුවනේ මම උයාගත්ත පොලොස් ඇඹුල තව තියෙනවා කංකුන් තියෙනවා හාල්මැස්සෝ කිරටි වෙලා තියෙනවා අඹ තියෙනවා. ඔන්න අද මම හොඳ හසට වියපු පොලොස් ඇඹුල කෙහෙල් කොලේ එක බත් කණ්ඩායි යන්නේ. එහෙනම් මං කන්නද? ඔයගොල්ලන්ට බත් කටක් එවන්නද? මං කනවා. හරි මලකල්. බණ්ඩ පොලොස්. මානස්සෝ. අඹ නගලන්ට පස්සෙමින් යාළු ඔක්කොම ඉස්සන්නයි. අපි දැන් මේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් ක්ලික් කරන්න. දැන් කන්න ඕනේ.